වකුරටම ස්පර්ශ කරනවා. මීට ඉහත මෙවන්ම ඉනිමක් මා රාෂිද්ගේ දුටුවේ පණ්ඩාරවල මහජන ක්‍රීඩා පිටිය දෙවනත් කරා. විස්තර විචාරය කරන අන්තිම පන්දු යොමු කරන්නට. ඒ වර පාර එල්ල කරනවා රාෂිද් තුල දක්වන්න ලැබෙනවා. දකුණත් පිතිකරුවන් පමණක් කණ්ඩායම් යොදවා ගන්න ආකාරයක්. ඒ වර මුල් පාර රාෂිද් යෝධ දැන් තරමක් හොඳ ලකුණු පුවරුවක් බවට පරිවර්තනය කරනවා. නැවතත් සූදානම් 3-6 පාරත් අන්තර්ගත කරනවා. දැන් අබර ක්‍රීඩාලු හිතවතුනි නැවතත් සූදානම් එවර 4-6 පාරත් අන්තර්ගත කරනවා. මෝදර මුතුවැල් හයේ පාරවල් පහක් එවට අන්තර්ගත කරගෙන එවර පාරක් එල්ල කරනවා. පිට පිටම 5-6 පාර අන්තර්ගත කරනවා. විස්තර විචාරය කරන අන්තිම පන්දු යොමු කරන්නේ එවර නොපදින පන්දුවට රාෂිද් පාර එල්ල කරනවා.